Hallo, guten Morgen, guten Tag, guten Abend. අද මම කතා කරන්න කැමති වෙනද වගේම භාෂාව ගැන. මොකද්ද භාෂාව? අලුත් භාෂාව. නෑ. හැමදාම කතා කරන භාෂාව. ඒ භාෂාව තමයි ජර්මන් භාෂාව. එතකොට තියෙනවා ෆ්‍රෙන්ච්, නැත්නම් රෂියන්, ඕස්ට්‍රේලියානු, ශ්වයිස් වල ජර්මන් කතා කරනවා. රටවල් තුනක ප්‍රධාන භාෂාව ඕස්ට්‍රේලියානු වල, ජර්මන් වල, ස්විට්සර්ලන්තේ භාෂාව මේන් භාෂාව වෙනවා ජර්මන්. ඉස්කෝලේ ඉගෙන ගන්න භාෂාව. කතා කරන භාෂාව ස්ලැංග් වලට බෙදලා යනවා. ඒක වෙනම කතාවක්. එතකොට ජර්මනිය අපිට තියෙනවා සෑහෙන රටවල්. නෝර්ත් එකේ බලනකොට ඩෙන්මාර්කේ තියෙනවා. ඊට උඩින් තියෙනවා ස්වීඩන් එක තියෙනවා. අනිත් එක තමයි නෝර්වේ. එතකොට මැප් එකක් ඉස්සරහ ඔබ හිතගත්තා. දකුණු පැත්තේ තියෙනවා රෂියාව. වම් පැත්තේ තියෙනවා හොලන්ත, නෙදර්ලන්තේ නේ? නෙදර්ලන්තේ නීදර්ලන්ත කියලා ජර්මන් භාෂාවෙන් කියනවා. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට යනකොට බර්ලින් පහු කරලා යනකොට තියෙනවා පෝලන්තේ. එතකොට මේ එක එක රටවල් මේ ජර්මනිය වට කරලා තියෙන රටවල් කතා කරන විවිධ භාෂාවල්. එතකොට ඔබ මෙහෙම හිතන්න. දැන් මේ රටවල් වල කෙනෙක් ජර්මනියට ආවම ඔහු කතා කරන්නේ තමන්ගේ භාෂාවෙන්. පෝලන්ත එක්කෙනා පෝලන්ත භාෂාව. ඩෙන්මාර්කේ එක්කෙනා ඩෙනිෂ්. නෝර්වේ එක්කෙනා නෝර්වීජ්. මෙන්න මේ වගේ. හොලන්ත එක්කෙනා කතා කරනවා හොලන්ඩිෂ්. හරි? ස්විට්සර්ලන්තේ සමහර විට ශ්විට්සර්ඩොයිච් කියලා කියනවා. එහෙම කතා කරන ඒගොල්ලෝ තියෙනවා. ඊට පස්සේ චෙකෝස්ලෝවාකියාවේ. ඒකට ගියාම ඒගොල්ලෝ චෙච්නියා කියන භාෂාව කතා කරනවා. රුමේනියාවට ගියාම රුමීනියන්. ෆ්‍රාන්සට ගියාම ෆ්‍රාන්ස්. ඔබට තේරෙනවද? තමන්ගේ මව් භාෂාවෙන් තමයි ඒගොල්ලෝගේ ආර්ථිකය වර්ධනය කරගෙන දියුණු වෙලා තියෙන්නේ. තමන්ගේ භාෂාව. එතකොට ඒ ජර්මනිය ගත්තම ඒ ජර්මනියේ ඉන්න ප්‍රෙසිඩන්ට් කෙනෙක් වෙන රටකට ගියාම ඔහුට නැත්නම් ඇයට ඔවුන්ගේ අදාළ භාෂාවෙන් කතා කරන්න බැරි වුණාම හිර වෙනවා නේ. මේ හිරවීමට ඒගොල්ලෝ ගන්නවා පරිවර්තකයෙක්, ට්‍රාන්ස්ලේටර් කෙනෙක්. ඒක නිසා යුරෝපේ උදාහරණයක් වශයෙන් ගත්තාම මම හුඟක් යුරෝපේ ගැන කතා කරන්නේ. යුරෝපේ වගේ රටවල් වල ඒ ප්‍රෙසිඩන්ට් නැත්නම් චාන්සලර් ඒගොල්ලන්ට ඒ භාෂාව අවශ්‍ය නැහැ. භාෂාව තියෙන්නේ කොමියුනිකේට් කරන්න. ඒ භාෂාව කොමියුනිකේට් කරනකොට අවුරුද්දකට සමහරවිට 3 සැරයක් එක රටකට යන්නේ. විශේෂ අවස්ථාවක් ඇර. කොට එංගලන්තයට යනවා නම් ජර්මනිය කෙනෙක් ඇන්ගලා මැකල්, හෙල්මුට් කෝල් නැත්නම් ඕලාෆ් ෂොල්ස් දැන් ඉන්නේ චාන්සලර් ඇවිල්ලා ඕලාෆ් ෂොල්ස්. එයා එංගලන්තයට ගියාම එයා ඉංග්‍රීසි කතා කරන්නේ නැහැ. එතකොට බෝරිස් සිටියා එංගලන්තේ නැත්නම් මැක්‍රන් ඇවිල්ලා ජර්මනියට ආවම එයා ජර්මන් කතා කරන්නේ නැහැ. එයාට ට්‍රාන්ස්ලේටර් කෙනෙක් දෙනවා. ඉතින් මේක තමයි අද මේ මාතෘකාව ප්‍රෙසිඩන්ට් කෙනෙක් නැත්නම් මූලික ඒ කියන්නේ අපි කියමුකෝ අග්‍රාමාත්‍ය කියලා. එයා තමන්ගේ රටේ තියෙන භාෂාවෙන් තමයි මේ රට සංවර්ධනය කරන්නේ. එහෙනම් එයාට ඒ භාෂාව අවශ්‍ය නැහැ. ඒ රටවල් දියුණු වෙලා තියෙනවා. කියන්නේ උදාහරණ ඕන තරම් තියෙනවා. චයිනීස් එක්කෙනා ආපුවම එංගලන්තෙට නැත්නම් ෆ්‍රාන්ස් වලට එයා කතා කරන්නේ ඉංග්‍රීසි. එයා කතා කරන්නේ චයිනීස් භාෂාව. එයාට ට්‍රාන්ස්ලේටර් කෙනෙක් දෙනවා. පැහැදිලිද? එහෙනම් ට්‍රාන්ස්ලේටර්ලට ජොබ් තියෙනවා. පැහැදිලිද? ඕකේ. ඒක තමයි අද මාතෘකාවම ඔබට පෙන්නන්න යනවා. ඒ දියුණු රටවල් වල සෑහෙන තැනක ඉන්න රෂියාව පුටින් උදාහරණයක් වශයෙන් ඉංග්‍රීසි කතා කරන්නේ නැහැ. එයා යන්නේ තැන කතා කරන්නේ රෂියන් භාෂාව. චයිනීස් එක්කෙනා වගේ තමයි. එතකොට බරක් ඔබාමාලා උදාහරණයක් වශයෙන් එයා කතා කරන්නේ නැත්නම් මැක්‍රන් ඒගොල්ලෝගේ භාෂාවෙන් කතා කරන්නේ. ඒ අයට ට්‍රාන්ස්ලේටර් කෙනෙක් හම්බ වෙනවා. ඒක නිසා මේක ලංකාව පදනම් කරගෙන උදාහරණයක් වශයෙන් දැන් මේ කාලේ ඉන්න අලුත් ප්‍රෙසිඩන්ට් කෙනෙක් අනුර කුමාර දිසානායක මුදියන්සලාගේ අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයාට හොඳට සිංහල භාෂාව හසුරවන්න පුළුවන්. ඔහු මේ හසුරුවන භාෂාව අවංකව හෘදාංගික කතා කරනවා. එයා ඉස්සෙල්ලා ලංකාවට කතා කරන්න දැනගන්න ඕනේ. අවංකභාවයෙන්, හෘදාංගික, ආසාවෙන්, ප්‍රේමයෙන්, කරුණාවෙන්, දයාවෙන්, සාධාරණත්වයෙන්, යුක්ති සහගත. එයා කතා කරන ප්‍රජාතන්ත්‍රවාදී කියන හැමෝටම මේකයි.
one law for everybody. පැහැදිලි? ඉතින් අපේ නායකයාට මේ ලංකාවේ අපේ නායකයාට අවශ්‍ය නැහැ වෙන භාෂාවක් කතා කරන්න. ඉන්දියාවට ගියාම පරිවර්තකෙක් හම්බ වෙනවා. චීනෙට ගියාම පරිවර්තකෙක් හම්බ වෙනවා. ජපානයට ගියාම පරිවර්තකෙක් හම්බ වෙනවා. ඉතාලියේ ගියාම ඉතාලි භාෂාව, ජර්මනියට ගියාම ජර්මන් භාෂාවෙන්, දුබායි වලට ගියාම ඒගොල්ලෝගේ භාෂාව. පරිවර්තකෙක් හම්බ වෙන හැමෝටම. ඒක නිසා කිසිම කෙනෙකුට අවශ්‍ය නැහැ වෙනින් භාෂාවක් කතා කරන්න. භාෂාවක් කතා කරන්න පුළුවන් වුණොත් හොඳයි. දැන් මෙතන මේ තව ප්‍රශ්නයක් තියෙනවා. ඒක නැත් කතා කරන්න ඕනේ. හුඟක් අය මේ ලාංකිකයෝ හිතන් ඉන්නවා ඉංග්‍රීසි කතා කරනවා. ඉංග්‍රීසි භාෂාව හසුරවන්න පුළුවන් වුණා මේගොල්ලෝ හිතන් ඉන්නවා ඒක උපාධියක් කියලා. පැහැදිලිද? ඒක උපාධියක් නෙමෙයි. ඉංග්‍රීසි භාෂාව පුළුවන් කියන එක උපාධියක් නෙමෙයි. ඒක ඇවිල්ලා කොමියුනිකේට් කරන්න තියෙන භාෂාව. එච්චරයි වෙන මොකුත් නෑ. නේ දමිළ භාෂාව තියෙනවා. නැත්නම් මේ කතා කරනවා පෘතුගීසි කොලනි වල ඉන්න ඒගොල්ලෝ ඉංග්‍රීසි. නැත්නම් හිටපු ඒගොල්ලෝ නැත්නම් ඉංග්‍රීසි භාෂාවේ නැත්නම් ඩච් කතා කරන ඒගොල්ලෝ තියෙන ඒගොල්ලෝගේ මව් භාෂාව. ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් ලාංකිකයෝ හැටියට ලංකාවේ භාෂාව සිංහල භාෂාව හසුරවන්න පුළුවන් වෙනවා. අනිත් භාෂාව ලැබෙන ක්වොලිෆිකේෂන්. ඒක ඩිප්ලෝම එකක් නෙමෙයි. පැහැදිලිද? එහෙනම් දැන් මම උදාහරණයක් වශයෙන් යුරෝපෙට ගියාම මට ට්‍රාන්ස්ලේටර් කෙනෙක් අවශ්‍යයි. මම යම් කිසි ව්‍යාපාරයක් කරනවා නම් ව්‍යාපාරයට සම්බන්ධ වෙනවා නම් ඒගොල්ලොත් එක්ක කොමියුනිකේට් කරන්න අවශ්‍යයි. මම උදාහරණයක් වශයෙන් කියන්නේ දැන් මම යනවා ජර්මනියට. ජර්මනියට ගියාම දැන් ඉන්නවා ඕලාෆ් ෂොල්ස් තමයි chancellor. ඉස්සරගේ ඇන්ගලා මැකල්. ඊට ඉස්සෙල්ලා ඉන්නේ හෙල්මුට් කෝල්. එතකොට මාව පිළිගන්නවා. පිළිඅරගෙන එතකොට මම මොකද්ද කියන්නේ දෙන උත්තරේ? සිංහල භාෂාවෙන් කියනවනම් මම බොහොම සන්තෝෂයි ඔබගේ ආරාධනාව සම්බන්ධ. මට ආරාධනා කිරීම ගැන මම සන්තෝෂ වෙනවා. එහෙමනේ කියන්නේ. එහෙනම් ජර්මන් භාෂාවෙන් මෙන්න මේමයි කියන්නේ. Ich freue mich, dass ich die Einladung bekommen habe. තේරෙනවද කාටද? නෑ. හැබැයි ට්‍රාන්ස්ලේටර් කෙනෙක් ඒක ට්‍රාන්ස්ලේට් කරලා කියන්න පුළුවන් මෙහෙම. මම බොහොම සන්තෝෂ වෙනවා ඔබගේ ආරාධනාව ලැබීම ගැන. නැත්නම් මම සන්තෝෂ වෙනවා ඔබ මට ආරාධනා කරපු එක ගැන. I like to thank you so much that you invited me. අන්න ඒ වගේ දෙයක්. එහෙනම් ඉතින් මේ ගැන තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. මම ඔබට පෙන්නන්නම් අංගලා මැකල්, බරාක් ඔබාමා, Chinese minister, නැත්නම් Macron, නැත්නම් Olaf Scholz මේ සියලු දෙනාම එක එක රටවල් වලට ගියා. ට්‍රම්ප් වගේ ගියාම ඒගොල්ලෝගේ භාෂාවෙන් කතා කරන්නේ. හරි? එහෙනම් ඉංග්‍රීසි කියන්නේ උපාධියක් නෙමෙයි. ඉංග්‍රීසි භාෂාව කියන්නේ උපාධියක් නෙමෙයි. මේ එක එක්කෙනාත් එක්ක සංවේදී. ඒ කියන්නේ කොමියුනිකේට් කරන්න තියෙන භාෂාව. හරි? එහෙනම් අපි තව ටිකකින් හම්බෙමු. අපි වීඩියෝස් ටිකක් බලමු. මම කමෙන්ට් එකක් දෙන්නම්. ඔබ හිතනවා නම් මේක ඔබට ගැළපෙනවා කියලා. ගැළපුණා කියලා. ඔබ හිතනවා නම් මේක දන්නේ නැති කෙනෙක් එක්ක ෂෙයා කරගන්න. මේක මාකට් කරන්න. මේක අපි හැමෝම එකම ෂෙයා කරලා මේක කියන්න ඕනේ. මේ ලංකාවේ තියෙන දැන් තියෙන සිටුේෂන් එක පැහැදිලි කරගන්න ජනතාව දැනගන්න ඕනේ. හැමෝම දැනගන්න ඕනේ. ඒක නිසා මේ වීඩියෝ එක මම කරන්න අද උත්සාහ කරනවා. ඉවර කරලා ඔබට ෂෙයා කරන්න. එහෙනම් alles Gute, bis bald und tschüss. A state banquet. This was only part of the highest standard of welcome President Xi Jinping received by the British royal family for his state visit to the United Kingdom, the first by a Chinese president in a decade. Members of the royal family could be seen alongside the Chinese president throughout. Prince Charles and the Duchess of Cornwall greeted President Xi at his hotel. Then Xi was formally welcomed by Queen Elizabeth II at the Horse Guards Parade, where he inspected a guard of honor. A progressing China-UK relationship is in the interest of both countries and the world at large. There was one simple reason for Xi's grand welcome. Mr. President, your visit is a defining moment in this very special year for our bilateral relationship. This great age enables our two countries to join hands and move forward from the new departure point of our comprehensive strategic partnership. Later, he delivered a speech to business leaders and met former relaxed and casual outing for the president. Over fish and chips and 2 pints of Green King IPA at a nearby pub, Xi chatted with pub-goers on this very British night. President Xi also met professionals from the creative industries, visited tech companies, and interacted with students from දැන් ඔබට තේරෙනවද මොන රටකට ගියත් මොන ජනාධිපති කෙනෙක් ගියත් අග්‍රාමාත්‍ය කෙනෙක් ගියත් තමන්ගේ මව් භාෂාව අවශ්‍යම
කරනවා තමන්ගේ රටට පිට රටකට ගියාම ට්‍රාන්ස්ලේටර් කෙනෙක් ඉන්නවා. ඒගොල්ලන්ට ජොබ් එක තියෙන්න ඕනේ. Ja, wir haben uns zum letzten Mal vor etwas wie durch Berlin organisiert wurde. Кстати сказать, благодаря этой работе много удалось сделать. У нас много вопросов, которые требуют обсуждения в личном формате. Es gibt auch viele Fragen, die auch persönlich thematisiert werden. Так что я уверен, это будет не только прощальный визит. Chez mon chien, comportement totalement inhabituel. Bravo, mon vieux. Bravo. Qui est le maître de ce chien? C'est moi. Besuch in Europa seit 5 Jahren. Am Montag sind Treffen mit Präsident Emmanuel Macron und EU-Kommissionspräsidentin Ursula von der Leyen geplant. Выполнением других обязательств, а именно об амнистии и законодательном запрете уголовного преследования лиц, участвовавших в событиях на юго-востоке страны. В ходе переговоров Es gibt heute, so ist mein Gefühl von diesem Treffen hier, einen guten Willen, auch schwierige Fragen zu lösen. Und dieser gute Wille gehört ja bei politischen Problemen, wenn man sie lösen will, immer dazu. මේ ඉන්නේ ජර්මනියේ චාන්සලර් ඇන්ගලා මෑකල් G7 එකට ඔක්කොම එකතු වෙනවා. එතන පූටින් ඉන්නවා, ඔක්කොම ඉන්නවා මැක්‍රන්ලා. නමුත් ඒගොල්ලෝ කතා කරන්නේ තම තමන්ගේ භාෂාවෙන්. ට්‍රාන්ස්ලේටර් කෙනෙක් ඉන්නවා. Still matters to salvage something from the postponement of that joint cabinet meeting. This get-together between Macron and Scholz was hastily organised. I mean, what do Paris... After he leaves the White House. We have freedom of movement in Germany, so if we want to see each other, I'm game. So we'll not be completely out of our world, as we say. Obama, meanwhile, gave his vote of confidence for the Chancellor. Barack Obama is in Berlin for his farewell tour, but mostly he's there to reassure nervous European leaders after the election of Donald Trump. Obama has called Merkel his closest. The President and I and our governments agreed that we should encourage Russia to pursue the course of reform. What that means is that we have a vital interest, the Germans in particular, because we are close neighbors, we have the elemental interest in හෙල්මුට් කෝල් හිටියේ ඉස්සෙල්ලා චාන්සලර් ඊට පස්සේ අංගලා මෑකල් දෙන්නම ඇමරිකාවට එංගලන්තයට ගියාම ඒගොල්ලෝ කතා කරන්නේ තමන්ගේ භාෂාවෙන්. තමන්ට മന്ത്രിවරයෙක් ලෙස ලැබෙන බලය තමන්ට മന്ത്രിවරයෙක් ලෙස ලැබෙන බලය මහජනයාට වඩා උඩින් ඉන්න සුවිශේෂී පිරිසක් බවට පරිවර්තනය කරන්න හේතු කොටගෙන තිබෙනවා. දශක ගණනාවක් මේ පිළිබඳ ජනතාව ලියලා තියෙනවා, කතා කරලා තියෙනවා, විරෝධය පළ කරලා තිබෙනවා. හැබැයි දශක ගණනාවක ප්‍රතිඵලය නැවත එවැනි වර්ගයේ පාර්ලිමේන්තුවක් ඊට පෙර ඉතිහාසයේ මෙහෙම සිද්ධ වෙලා නැහැ. හැබැයි ලංකාවේ පළවෙනි වතාවට අපි නම් දේශපාලන විශ්වාසම යනවා කියලා ශබ්දකෝෂයට වචනයක් එකතුලා තියෙනවා. වාක්‍ය කණ්ඩයක් එකතු වෙලා තියෙනවා. මේදී මාලිමාව ඉදිරියෙන් ගහන කතරය මහත් පළගෙන දෙන කතරයක් කියලා. දෙකක් තියෙනවානේ. ලංකාවේ මීට පෙර ඉතිහාසයේ මෙහෙම සිද්ධ වෙලා නැහැ. හැබැයි ලංකාවේ පළවෙනි වතාවට අපි නම් දේශපාලන විශ්වාසම යනවා කියලා ශබ්දකෝෂයට වචනයක් එකතු වෙලා තියෙනවා. වාක්‍ය කණ්ඩයක් එකතු වෙලා තියෙනවා.